Introducing the brand new SNR mobile app, where you can browse through thousands of classified ads and find everything from properties, vehicles, electronics, jobs, and much, much more. Buying and selling is made that much more easy with just a few clicks. Now available for download on Apple App Store and Android Play Store. තලත් පොලුත් අවසානයේ තමයි එකතු කරන්නේ. සියලු දෙනාම මගේ YouTube එක දිගටම රැඳී හිඳින්න මාත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් මේ තල මැල්ලුමත් එක්ක කැකුළු බත් තමයි මම දැන් හදලා තියෙන. ඉතින් උණුනේ ආයිබෝවන් පුංචි කුමාරි YouTube channel එකට වෙනදා වගේම ඔයාලා සියලු දෙනා අදත් ආදරෙන් සාදරෙන් මම පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න ආවා තල වලින් මැල්ලුමක් හදා ගන්න ආකාරය. ඉතින් මම අන්තිමටම වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරා තල කැරලිත් තල ගුලිත් හදා ගන්න ආකාරය. ඒ වීඩියෝ එකත් නරඹන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඒ හින්දා මම දැන් අද කියලා දෙන්න යනවා ඔයාලට තල මැල්ලුමක් හදා ගන්න හැටි. ඇත්තටම තල මැල්ලුම බොහොම කල අවුරුදු 20කටත් ඉහළදී තමයි මම රස බලලා තියෙන්නේ. ඉතින් මම මේ ගෙදරදී අද තමයි තල මැල්ලුම හදන්නේ. ඉතින් ඒ තල මැල්ලුම මේ තල මට ඇත්තටම අනුරාධපුරේ අපේ මහත්තයාගේ අක්කා කෙනෙක් තමයි නෑ ගමනක් එන පාර ගෙනත් දුන්නේ. ඉතින් ඒ තල සුද්ධ කරන්න මම චුට්ටක්වත් දැනගෙන හිටියේ නෑ. ඉතින් තලත් සුද්ධ කරගෙන තල ටික ගෙදරදීම සියලු දේවල් කරගෙන තමයි අද මම තල මැල්ලුම ඔයාලට හදන්න කියලා දෙන්නේ. ඉතින් මේක ගොඩාක් ගුණවත් ගොඩාක් රසවත්. ඉතින් මමත් එක්ක එකතු වෙලා ගුණාත්මක ආහාරයක් රස බලන්න ඔයාලට මම හැම මේ වීඩියෝ channel එකකදීම කියනවා ගුණාත්මක දෙයක් මාත් එක්ක හදාගන්න එකතු වෙන්න කියලා. ඒ වගේම අදත් ඒ ගුණාත්මක ආහාරයක් හදාගමු මාත් එක්ක එකතු වෙලා. මම කියන්නම් දැන් ඔයාලට තල මැල්ලුමක් හදාගන්න වෙන අවශ්‍ය ද්‍රව්‍ය ටික. තල මැල්ලුම හදාගන්න මට පොල් අවශ්‍ය වෙනවා. ඒ වගේම පැයක් පොංගවා ගත්ත තල. ඒ වගේම තක්කාලි ගෙඩි කිහිපයක්, සිහින්ව ලියාගත්ත රතු ලුණු ගෙඩි 4-5ක්, සිහින්ව ලියාගත්ත අමු මිරිස් කරල් 4ක්, සිහින්ව ලියාගත්ත සුදු ලුණු ගෙඩි 2ක්, ඒ වගේම සිහින්ව ලියාගත්ත කරපිංචා කොළ කිහිපයක්. ඊට පස්සේ කහ සුවල්පයක්, ලුණු සුවල්පයක්, මිරිස් කුඩු සුවල්පයක්. මෙච්චරයි තල මැල්ලුමක් හදාගන්න මට අවශ්‍ය වෙන්නේ. අපි බලමු මේ තල මැල්ලුම දැන් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම තල ටිකත් පොල් ටිකත් එකට බෙන්ඩ කරගන්නවා. මේ තල ටික හොඳට පෙඟිලා තියෙන්නේ. මේ තල මැල්ලුමට ගන්න අපි බෙදපු තල නෙවෙයි අමු තල. දැන් මේ තල ටික අපිට බෙන්ඩ වෙලා ඇති. මේ තල ටික හොඳට බෙන්ඩ වෙලා තියෙනවා පොලොත් එක්ක කලවම් වෙලා. අපි තල මැල්ලුම හදාගමු. දැන් මම තල මැල්ලුම හදාගෙන මේ පොල් තෙල් චුට්ටක් තියාගෙන ඉන්නවා. දැන් මේ පොල් තෙල් ටික හොඳට රත් වුනහම
මේ ද්‍රව්‍ය ටික මම එකතු කරනවා. ඒක ඔයාලා මාත් එක්කම බලා ගන්න. ඉතින් මේ තල කියන්නේ ඇත්තටම ගොඩාක් ගුණාත්මක දෙයක්. ඒ හින්දා මේ තල මැල්ලුමක් අපි බතුත් එක්ක ආහාරයට මං හිතන්නේ මේ පොඩි ළමයි වැඩි හිටියොත් ආහාරයට අරන් ඉන්න පිරිස බොහොම අඩු ඇති. ඉතින් ඒ හින්දා තල මැල්ලුමක් හදාගන්න ආකාරය මම අද ඔයාලට කියලා දෙන්නේ. අපි පැණි රස එකතු කරගෙනම තල කන්න ඕනේ නෑ. නැත්නම් හකුරු සීනි හරි එකතු කරලා තල ගුලි, තල කැරලි ඒ වගේ දේවල් අපි ආහාරයට ගන්නෙ. ඉතින් සීනි කණ්ඩ අගුණ කෙනෙකුට මේ තල මැල්ලුමක් හදාගෙන කන ආකාරය තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් අපි ඒක හදාගන්න හැටි බලමු. තල මැල්ලුම හදාගන්න මම දැන් මම ඔයාලට කියලා දීපු જાති සියල්ල මෙතෙන් එකතු කරා. අපිට මට කහ චුට්ටක් එකතු කරනවා මේකට. මිරිස් කුඩු බොහොම ස්වල්පයක් එකතු කරනවා. ඒ වගේම Tamanට අවශ්‍ය ප්‍රමාණයට ලුණු. මේ ටික චුට්ටක් හොඳට බැද ගන්න ඕනේ. ඊපස්සේ මේ ටිකක් බැදනකොට මේ අපේ ලිපේ ගින්දර ටිකක් හොඳටම අඩු කරගන්නවා. දැන් මම තල ටික එකතු කරගන්නවා. තලත් පොලුත් අවසානයේ තමයි එකතු කරන්නේ. ඒක මඳගින්න සුළු වෙලාවක් තැම්බෙන්න ඕනේ. ඒකට අපිට විනාඩියක විතර කාලයක් යයි. දැන් මගේ තල මැල්ලුම දැන් හැදීගෙන ඉවර වෙන්න එන්නේ. ඇත්තටම මඳ ගින්දරේ තමයි මේ තල මැල්ලුම හදාගන්නේ. ඉතින් මමත් මගේ අම්මත් එක්ක අවුරුදු 20කට ඉහතදී තමයි මේ තල මැල්ලුම හදලා රස බැලුවේ. ඉතින් මට හිතුණා මේ මගේ දරුවන්ටත් මේක හදලා දෙන්න ඕනේ. ඒ වගේම මේ තව කෙනෙකුට මේක හදාගන්න හැටි කියලා දෙන්න ඕනේ කියලා. ඉතින් ඒ හින්දා මම මගේ YouTube channel එකේ මේක තල මැල්ලුම හදන හැටි කියලා දෙන ගමන් මම කියනවා අම්මවරුන්ටත් දුවරුන්ටත් මේ තල මැල්ලුමක් හදලා මේ ආහාරයට ගන්න. ඉතින් මගේ දරුවන්ටත් මම මේක රස බලන්න දෙනවා වගේම ඔබතුමියලත් ඔබේ දරුවන්ට හදලා දෙන්න. එතකොට මේ තල මැල්ලුමත් ඒගොල්ලොත් කවදා හරි දවසක හදාගෙන රස බලයි. එදාට මගේ අම්මා තමයි මට මේක කියලා දුන්නේ කියලා මතක් වෙයි. ඉතින් ඒ වගේ මටත් දැන් මේ මං හදන බොහෝ කෑම මම මගේ අම්මගෙන් තමයි ඉගෙන ගත්තේ. ඉතින් මට
හැම වෙලේම මගේ අම්මා මතක් වෙලා මේ හැමදේම හදද්දී. ඉතින් ඇත්තටම දැන් ඉන්න දරුවෝ අම්මත් එක්ක කුස්සියට එකතු වෙලා හැදුවේ නැහැ. මම පුංචි කාලේ අවුරුදු 10 ඉඳන් තමයි මම මගේ අම්මත් එක්ක කුස්සියේ වැඩ කරේ. ඉතින් ඒ හින්දා මේ අම්මා කරපු දේවල් තමයි මම මේ අද කරන්නේ. ඉතින් ඒව ඇත්තටම අදටත් අපි මේ වෙනද පොලෙන් අරන් කන ආහාරයට වඩා ගොඩාක් රසවත්, ගොඩාක් ගුණවත්. ඉතින් මම ඔබ සියලු දෙනාටම කියන්නේ දුවරුන්ට අම්මවරුන්ට මේ දරුවොත් එක්ක එකතු වෙලා මේ වගේ ගුණාත්මක ආහාරයක් හදලා රස බලලා මගේ YouTube එකත් එක්ක දිගටම එකතු වෙන්න. එතකොට මම ඉස්සරහට දිගටම මේ වගේ රසවත් ආහාර ඔයාලට හදා ගන්න හැටි කියලා දෙන්න ලෑස්ති. ඉතින් මේ තලමැල්ලුමත් දැන් හදාගෙන ඉවරයි. අපි මේක රස බලමු. ඔබ සියලු දෙනාම මගේ YouTube එක දිගටම රැඳී හිඳින්න මාත් එක්ක එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. බොහොම රසවත්ව හදාගත්ත තලමැල්ලුම දැන් මම හදලා ඉවරයි. මේක හොඳ ලස්සනට තියෙනවා. ඉතින් මේ තලමැල්ලුමත් එක්ක කැකුළු බත් තමයි මම දැන් හදලා තියෙන්නේ. ඉතින් උණුනේ බත් කටක් කන්න ලෑස්ති වෙන. ඉතින් මගේ බත් පිඟානේ අනිත් පැත්තෙන් බෙදලා තියෙන්නේ මම කලින් හදාගත්ත කොහිල බයිට් එක. ඉතින් ඒක මේ බෝතල් කරගත්ත හින්දා මම කීප දවසක් තියාගත්තා. ඉතින් ඔයාලත් ඒ වගේ දෙයක් හදාගෙන ඇත්තටම රෑ කෑම වේලකට උනත් මේක බොහොම මේ ලේසි. ඉතින් හදාගත්ත දෙයක් තියාගෙන අපි එහෙනම් රස බලමු. තැලමැල්ලුමත් එක්ක බත් කටක් කාලම බලමු නේද? උණු එක කැකුළු බත් තියෙන්නේ. ඉතින් අපි තැලමැල්ලුමත් එක්ක ඒක බොහොම හසුතලි බොහොම හසයි. ඉතින් මම ඔයාලට කියනවා මේ වගේ ගුණාත්මක දේවල් හදාගෙන කන්න කියලා. දිගටම මගේ YouTube එකත් එක්ක රැඳී හිටින්න මේ වගේ රසවත් ආහාර ඉදිරියටත් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මගේ YouTube එකත් එක්ක දිගටම රැඳී හිටින්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. හරිම රසයි. දුවලා පුතාලා අම්මලා තාත්තලා මේ විදිහට තල මැල්ලුමකුත් එක්ක බත් හදාගෙන කාලා ඔයාලගේ ගුණ දොස් රස ඔයාලා හදාගත්ත විදිහ ඔයාලට මොන හරි අපහසු තැනක් තිබොත් ඒකත් මට කතා කරලා අහන්න. ඉතින් මම හැම ඕනම වෙලාවක ඔයාලට ඒක කියලා දෙන්න ලෑස්ති. ඒ හින්දා මේ වගේ රසවල් දේවල්ත් එක්ක ගුණවල් දේවල්ත් එක්ක ඉදිරියට යන්න මගේ YouTube channel එකත් එක්ක දිගටම රැඳී හිටින්න. තවත් ආහාරයක් එක්ක අපි එකතු වෙමු ඉස්සරහදී.